welcome to my YouTube channel. ඉතින් ඔයගොල්ලෝ මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අපි ඔයගොල්ලොත් එක්ක අද සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා ඉංග්‍රීසි පත්‍රයේ වචන පහක් සම්බන්ධයෙන්. ඉතින් මේ වචන පහ වල ඉතාම වැදගත්. අපි දිනපතා අපි ඉංග්‍රීසි වීඩියෝ එකක් අප්ලෝඩ් කරනවා. අපි ව්‍යාකරණ පාඩමක් අපි අප්ලෝඩ් කරන ළමයි සතියකට පාරක්. අපි හැම සෙනසුරාදා වගම හවස හෝ උදේවරුේ අපි අලුත් ඉංග්‍රීසි ව්‍යාකරණ පාඩමක් අපි අප්ලෝඩ් කරනවා හැම සෙනසුරාදාවකම උදේ හෝ හවස අපි මේ ඉංග්‍රීසි ව්‍යාකරණ පාඩමක් අපි අප්ලෝඩ් කරනවා. ඒත් එක්කම අපි අනිකුත් දිනයන් වල හැමදාම කුමක් හෝ ඉංග්‍රීසි වීඩියෝ එකක් අප්ලෝඩ් කරනවා. ඒ වීඩියෝ එක ඔබට ඉංග්‍රීසි ස්පෝකන් පැටර්න් එකක් වෙන්න පුළුවන්, ඉංග්‍රීසි පත්‍රයේ වචන වෙන්න පුළුවන්, එහෙම නැත්නම් ඉංග්‍රීසි කතා කිරීමේ ඩයලොග්ස් වෙන්න පුළුවන්, එහෙමත් නැත්නම් ඉංග්‍රීසි රීඩින් වලට අදාළ කොටසක් වෙන්න පුළුවන්. අපි විශාල වැඩ කොටසක් අපේ YouTube channel එක තුලින් කරනවා. එහෙනම් අපි යමු අපේ වචන පහට. මේ බලන්න heart breaking news. ඒතර heart breaking news කියලා කියනවා හදවත කම්පා කරන ආරංචියට. අපිට වාක්‍යයක් ගොඩ ගන්න පුළුවන්. There is a heart breaking news in Ethiopia. ඉතිෝපියාව තුළ හදවත කම්පා කරන ආරංචියක් තියෙනවා. There is a heart breaking news. නේ? There is කියලා කියන්නේ ඉන්නවා එහෙම නැත්නම් තියෙනවා කියන තේරුම. ඒතර there is a heart breaking news in Ethiopia. ඉතිෝපියාවේ තියෙනවා හදවත කම්පා කරන ආරංචියක්. Impartial investigation. ඒතර impartial investigation කියනවා අපක්ෂපාතී පරීක්ෂණයක්. නේ? අපක්ෂපාතී පරීක්ෂණ අපි කියන අපි පවත්වන්න ඕන අපක්ෂපාතී පරීක්ෂණයක් මේ සම්බන්ධයෙන්. ඒතර අපි පවත්වන්න ඕන. ඒතර අපි මේ අපි මම මේ කතා කරන ව්‍යාකරණ මේ වාක්‍ය අපි ඉදිරියේදී ඔයගලන්ට YouTube එකට අප්ලෝඩ් කරනවා. ඒතර අපි පවත්වන්න ඕන. එහෙනම් කල යුතුයි කරන්න ඕනි. අපි භාවන අපි must එහෙම නැත්නම් should භාවිතය. එහෙනම් අපි කියන we must hold කියන්නේ පවත්වනවා. We must hold an impartial investigation regarding this matter. Regarding කියන සම්බන්ධයෙන් එහෙනම් we must hold an impartial investigation regarding this matter. මේ කාරණය සම්බන්ධයෙන් අපි අපක්ෂපාතී පරීක්ෂණයක් පවත්වන්න ඕනේ. එහෙනම් Bar Association of Sri Lanka ශ්‍රී ලංකා නීතිඥ සංගමයට අපි කියන මොකක් කියලාද? Bar Association of Sri Lanka අපි කෙටියෙන් ඉංග්‍රීසි පත්‍රවල ඔයගොල්ලන්ට දක්වන්න පුළුවන් BASL කියලා නේ. ඊට budget speech. Budget speech කියලා කියන්නේ අයවැය පිළිබඳ විවාදයට. එහෙනම් අයවැය පිළිබඳ විවාදයක් මොකක්ද කියන්නේ? Budget speech. Minimize the waste. Minimize කියලා කියන්නේ අවම කරනවා ක්‍රියාපදේ. Minimize the waste කියලා කියන්නේ නාස්තිය අවම කරනවා. ඒතර we must minimize the waste. අපි නාස්තිය අවම කරන්න ඕන. එහෙනම් ඔයගොල්ලෝ අද මේ ඉගෙන ගත්තේ ඉංග්‍රීසි පත්‍රයේ දෙන අපූර්ව වචන පහක්. ඉතින් ඔයගොල්ලෝ මේ ආකාරයට මම ඉදිරිපත් කරන අලුත්ම වීඩියෝ බලන්න ඔයගොල්ලෝ මාව subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එක click කරන්න කියලා මතක් කරනවා. ඒත් එක්කම ඔයගොල්ලෝ මේ වීඩියෝ එක අද බලන කෙනෙක් නම් මම ඔයගොල්ලන්ට යෝජනා කරනවා මගේ YouTube එකේ playlist පහක් විතර තියෙනවා. ඒකෙන් ප්‍රධාන භාවිතය English grammar. ඉතින් මේ English grammar කියන කොටසේ දාලා තියෙන මුල් වීඩියෝ එකේ ඉඳන් බලන්න අපි අංක දාලා තියෙන හැම වීඩියෝ එකකටම පස්සේ ඔයගොල්ලන්ට හොයාගන්න පුළුවන්. ඉතින් ඒ වීඩියෝ බලලා මෙන්න මේ අනිකුත් වීඩියෝ බලන්න කියන කාර්යය මතක් කරගන්න. අපි තවත් අලුත් වීඩියෝකින් හම්බෙමු. Thank you very much.